මේ වීඩියෝ එක බලන ඔයාට මම 100% සහතික කරලා කියනවා බැලුවට පස්සේ ඉංග්‍රීසි බෑ කියලා හැංගිලා හිටිය ඔයා ඉගෙන ගන්න පෙළඹෙනවාමයි. මම මේ වීඩියෝ එකෙන් ඔයාට ගේන්නේ සංවාද එක්ක කොහොමද ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න කියලා. සංවාද අතරතුර ලස්සන වාක්‍ය රටා හැදෙන විදියත් මම ඔයාට කියලා දෙනවා. රැඳිලා ඉන්න මගෙත් එක්ක මම ප්‍රියංකර chat box channel එකේ උමේෂ් ප්‍රියංකර. කන්නාඩි ඉස්සරහට ගිහින් කවුරුත්ම නැත්නම් ඉංග්‍රීසි ඔයා එක්කම කතා කරන්න පටන් ගන්න. වීදුරුව කෑලි කෑලි වලට කැඩුනා. The glass broke into pieces. The glass broke into pieces. ඒ බස් එකට නැග්ග වෙලේ ඉඳලා මගේ ඔළුව කැරකෙනවා. My head is spinning. My head is spinning. ඔයාට එක දිගට කාලයක් කාත් එක්කවත් හොඳින් ඉන්න බැරි නම් ඔයාගේ යාළුවොත් එක්ක නිතරම රණ්ඩු කරනවා නම් ඔයාට තව කවුරු හරි කියන්න පුළුවන් ඔයාගේ යාළුවොත් එක්ක රණ්ඩු කරන්න එපා. එයාලා තමයි හදිසියකට හරි ඕන වෙන්නේ. ඔයාගේ යාළුවොත් එක්ක රණ්ඩු කරන්න එපා. Don't fall out with your friends. Don't fall out with your friends. දැන් ඒ වාක්‍යය අපි වෙන විදිහකට කියමුකෝ බලන්න. ඔයාගේ නෑදෑයෝක තරහ වෙන්න එපා. Don't fall out with your relatives. Don't fall out with your relatives. Relatives නෑදෑයෝ. අද කාලේ බොහෝ දෙනා කරන වැඩක් තමයි මේක. අනික් අයට hina වෙන්න එපා. Do not laugh at others. Do not laugh at others. අපිට ඔයා දැකපු එක ගැන හරි සතුටුයි. We are so pleased to see you. We are so pleased to see you. ඔයාගේ පවුලේ කී දෙනෙක් ඉන්නවද? මගේ පවුලේ 5 දෙනෙක් ඉන්නවා. My family consists of 5 members. My family consists of 5 members. මගේ පවුලේ 7 දෙනෙක් ඉන්නවා. My family consists of 7 members. My family consists of 7 members. දැන් ඔයා හිතන්නේ මේ අවුරුදු මාසෙනේ කොහොම හරි ඔයා යාළුවෙක්ගේ ගෙදර යනවා. ඊට පස්සේ කැම මේසයක් පිළියෙල කරලා දෙනවා. ගියාට පස්සේ ඒගොල්ලන්ගේ අම්මා කියනවා ඔයාට කැමති දෙයක් ගන්න. Take anything you like. Take anything you like. ඔයාට කැමති දෙයක් කන්න. Eat anything you like. Eat anything you like. මෙන්න මේ වගේ අයත් සමාජයේ ඉන්නව නේද කියලා බලන්න. එයා අපි කවුරුවත් ගණන් ගන්නේ නැහැ. He cared for none of us. He cared for none of us. නැකතත් කිට්ටු වේගෙන එනවා. අපිට පිටත් වෙන්න වෙලාව හරි. It is time for us to leave. It is time for us to leave. බස් එක නම් ළඟම එනවා ඇති. මට පිටත් වෙන්න වෙලාව හරි. It is time for me to leave. It is time for me to leave. වෙනද මම හැමදාම යන ගමනක් යනකොට කුඩේ අරන් යනවා. ඉතින් අද අමතකුණා කියන්නකෝ. කුඩයක් නැතුව මම නියමට තෙමුණා. I got soaked to the skin as I had no umbrella. I got soaked to the skin as I had no umbrella. අම්බ්‍රෙල්ලා කුඩය. මම ක්‍රිකට් වලට ගොඩාක් දුර්වලයි. මට ක්‍රිකට් ගහන්න බෑ. I am terrible at cricket. I am terrible at cricket. අනේ මේ ඔයාලා මේ යාගේ පස්සෙන් ගියාට මාම නම් එයාව සතේකට ගණන් ගන්නෑ. කාගේ හරි තාත්තා කෙනෙක් නම් නැති වෙලා තියෙන කියන්නේ මැරිලා තියෙන කාගේ හරි තාත්තා කෙනෙක් නම් අපි මෙහෙම කියලා තියෙනව නේද? පියාණනි ඔබට නිවන් සුව කියලා අපි ගහලා තියෙන්නේ. කනත් එත් ගහලා තියෙනව නේද එහෙම? May Father attain Nibbana. May Father attain Nibbana.
මෑණියනි ඔබට නිවන් සුව. May mother attain nibbana. May mother attain nibbana. ඔයාට කේන්ති යන දෙයක් කවුරු හරි කිව්වොත් ඔයා මොකද කරන්නේ? මේ මගේ යකා උස ගන්න එපා. මේ මගේ යකා උස ගන්න එපා. Don't arouse my fury. Don't arouse my fury. මොනවද මිනිස්සුયો තාම ලෙස් වෙලා ඉවර නැද්ද? තප්පරයක් දෙන්න. Just a second. Just a second. මට විනාඩි 5ක් දෙන්න මං ටක් ගාලා ලෙස් වෙලා එන්න. මට විනාඩි 5ක් දෙන්න. Just give me 5 minutes. Just give me 5 minutes. ඔයාට උණ හැදුනොත් ඔයා බෙහෙත් ගන්න ඕනේද නැද්ද ලෙඩේ හොඳ වෙන්න? ඒ බෙහෙත් ගත්තත් එක වේලක් බීලා හරියන්නේ නෑනේ. දිගටම බොන්න ඕනේ. ඒ බෙහෙත් වල ඉවර වෙනකම්ම බොන්න ඕනේ. ඒ බීලා හරි ගියේ නැත්නම් ආයෙත් ගිහලා බෙහෙත් ගේන්න ඕනේ. ඒ වගේ තමයි ඉංග්‍රීසි වුණත් එකපාරක් බලලා ඉගෙන ගන්න බෑ. දිගටම try කරන්න ඕනේ. මම මේ දෙන වාක්‍ය රටා හොඳටම ඇති ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න. ඒක නිසා කිසිම දෙයකට බය වෙන්නේ නැතුව මේ මම දෙන පිළිවෙලට මාස දෙකක් ඔයා try කරන්න බැරි දෙන්න. ඔයාට බැරිද ඉංග්‍රීසි කතා කරන්න? ඔයාට පුළුවන්ම තමයි. මම මේ වෙලාව අවස්ථාවක් කරගන්නවා මට නිතරම කමෙන්ට් දාන අයටත් වීඩියෝ එක හැමදාම වීඩියෝ එක නරඹන අයටත් ස්තුති කරන්න. ඔයා මේ වීඩියෝ එක බැලුවා විතරක් මදි. ඔයා නිතර ප්‍රැක්ටිස් කරන්න ඕන. මම දැක්ක එකෙනෙක් කමෙන්ට් එකක් දාලා තියෙනවා මම මේ වීඩියෝ එක දෙපාරක් බැලුවා කියලා. ඒ වගේ තමයි. ඒ කියන්නේ උනන්දුව තියෙන්න ඕන අනිවාර්යෙන් මේ දේ ඉගෙන ගන්න. නිකම් බොරුවට මේ පැත්තකට වෙලා ඉඳලා ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. ඒක නිසා මේ හැම නිතරම try කරන්න ඉගෙන ගන්න. ඉතින් ඔයා මාව තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න පහළ තියෙන subscribe button එක click කරලා මේ වීඩියෝ එකට රැඳිලා හිටිය ඔයාට බොහොම ස්තුතියි. සුබ දවසක්.